ඔව්. සීනි කිලෝ එකක්. ප්‍රියන්ත විජේකෝ සීනි කිලෝ එකයි. නෑ මම. වැඩි කිරමු. පරිප්පු කිලෝ එකයි. කකුළු හාල් පහයි. කකුළු පහයි. කෑලි මිරිස් එකයි. පුවක් ගෙඩි පහයි නේ. පුවක් ගෙඩි පහයි. ඔය හැබැයි දුම් කළේ. ඔතන යනවා. දුම් කොළ එකයි. බුලත් ඕනද? එපා. එපා නේ. ඊට පස්සේ එළවලු ටික නේ. බටානා. මේවා ගහපුවා මං දාගත්තට කමක් නැද්ද? නෑ ඔව්. මේවා. ඉන්න පොඩ්ඩක් ඈ. බලන්න. බටානි. අර වල ලැයින පරානේ. රසක් තියෙනවා. හ්ම්. 830 තියෙනවා. කරවලයම. ඔව්. අපි ගෙවල් වල කොච්චර කන්න ගියත් මේ හරි පරිස්සමක් නැති වෙන මේ අපේ. ඈ? ගෙවල් වල හරි පරිස්සමක්. ඒක ඉක්මනට ඉක්මනට ඉවර වෙනවා. ඉක්මනට ඉවර වෙනවා. ඔව්. දැන් නම් එහෙම නෙමෙයි තියෙන්නේ මොනවා දැන් මේ ටික හෙට උදේට මේ ඔක්කොම උයන්න ඉඩ තියෙනවා. ඔව් දැන් මං අද ගිහලා මං ගන්නවා. මංගල සමාජෙ වෙන කරන්න දෙයක් නෑ. ලූණු කිලෝ වගේ වෙච්චාම ලූණු කිලෝවට වෙච්ච දෙයක් නෑ. මේ එක්ක පල්ලෙහා ගෙදරින් ඇවිල්ලා ඒගොල්ලන්ට දෙනවා. පල්ලෙහා කොල්ලා ඉන්නවනේ. ඔව්. කන්න නෑ කිව්වම ගෙදර තියෙන හාල් ටිකේ නම්ම දෙනවා පල්ලෙහා. ඉතින් ඒක දැනගන්න බෑ නේද? ඔව් ඉතින් නේද? අපි මේ හම්බ කරලා ගන්න ඔව් ඉතින් ඉන්න බෑ. හැම මාසෙ මාසෙ ගාන දීලා අඩු කරගන්න බලනවා නෙමෙයි. තියෙන තරම් දෙනවා පල්ලෙහාට. ඊට පස්සේ ඉතින් අපි අමාරුයි. අපි අර 70 60 සාමාන්‍ය 60කින් විතර වගේ ජීවත් වෙන්න පුළුවන් ඊට වැඩි කරගන්නවා. ඔව් නේද? 60 80 වෙනවා 60. 60 80 වෙනවා. අපි හැම මාසෙම කොහොමද 60ක් විතර වගේ ගියානේ. හැම මාසෙම බඩු වලට 60ක් ගියේ නෑ නේද? යනවා. 30ක්. මං අතෙනුත් ගත්තා. ආ අතෙනුත් ගත්තා නේද? ඔව් ඔව්. මං බලන්න දැන් මේ පාර මම ගන්නකොට දැන් 22 විතර වෙනකොට කොහොමද දැන් මේ 20 දැන් මේ වැඩෙන තඩුවේ ඒ වුණාට ඒවත් එක්ක අහු වුණාම ඔව් නේද? 60ක් විතර යනවා. ඔව්. දැන් අතේ රුපියලක්වත් නෑ. වටාන මාර්ගය සම්පූර්ණ වෙනවා. අපි පැරලෝ කාර් එකක් දාන්න. ආ වීඩියෝ කරලාද? එතනත් CCTV camera. ඈ? එතනත් තියෙන්නේ මේ CCTV camera. පෙන්ඩෝල් කාඩ් එක ඈ. පෙන්ඩෝල් කාඩ් එකයි. එච්චරයි නේ. එතකොට මාමා සීනි කිලෝ එක හරි මේ ඉස්සෙල්ලා මේක දාමුද? නැත්නම් උඩින් දැම්මත් අවුල් නෑ නේද? හොඳයි. තමන්. ඉරුණොත් මේක මේ එළවලු වලට. ඉරේ. ඉරේ නේ. මාළුව තමයි කෙටුවේ. මේක අඩි ඔව් මාළුව කොටනවා. මාළු මිරිස්. හාල් පහ හරි සීනි කිලෝ එකයි. පරිප්පු 500යි. පුවක් ගෙඩි පහයි. දුම්කොළ කෑල්ල කොහොම ගත්තද? ඔව් මේකේ. දැම්මද? දුම්කොළ කෑල්ල එළවලු ටික බඳිමු අපි. කැටයක් දාමු. කැටි වැටෙන්නෙත් නෑ. දුම්කොළ එළවලු ටික හරි කරවල කෑල්ල හරි දැම්මා. රතු ලුණු දැම්මා, එළවලු දැම්මා, පෙන්ඩෝල් කාඩ් එකයි, කෑලි මිරිස් එකයි. ඔකට රතු ලුණු 500ක් ඔකට දාන්න. ඈ? රතු ලුණු. ආ රතු ලුණුද? ඔව්. අද මම අරන් එනවා ටිකක්. ආ මම. 3908යි.. ඔව්. ගණන් අර කිලෝ එක 11 12 ඒ විතර එකේ ගණන් පොඩ්ඩක් මේ වෙලාව මම පුතා එක ඊට පස්සේ අර අපි අර කේකන් ඒක දැන් මේ අමතර දාලා තිබුණා. ඔව්. ඒක ගාන හරි. හරි නේද ගාන? ආ එදා අර මේ ආපු දාද නේද? ඔව්. බේලුණු 600 ග්‍රෑම් 600. ඒක තමයි දෙයක් තිබ්බා ඊට පස්සේ අර මං ටික බලලා ඒක නේද? ඔව්. ඊට පස්සේ කෙහෙල් දාපු එක නෑ කොහොමද? බලපුවාම ගන්න. ඔක්කොම ටිකේ ගැන බැලුවා ඒක අඩු වෙලාද වැඩි වෙලාද? එතකොට මේක ඔක්කොම එකතු කරන්න ඈ. අරක අන්තිම ඉවර වුණාම ඒ කියන්නේ බලමු ඔක්කොම ටික. බලමු ඔක්කොම. 4052යි. 4052. 31යි 555යි. අර කත් අඩු කරලා ගෙදරින් අපේ නෝනා 27 විතර වගේ එනකොට සමාදන් ගන්න. හරි ඒ ටික විතර බලමු. 31යි 550 10ක් විතර අඩු කරගන්න පුළුවන් නේ. එතකොට 21යි ගන්න. ගන්න ගිය බය බෑ හරි. ඔව් නේද? ඔව්. සල්ලි නෑ නැතුව නෙමෙයි කොහොමද එනවා.